ප්‍රශ්නේ ඔයාට ඈ? උදේ පාන්දර මොකද්ද ප්‍රශ්නේ? බවුසරෙක් තරන් ආවට පස්සේ මට ඈ ඔය කන්න ගෙන ආපු නැති එකද ප්‍රශ්නේ? ඉතින් මේකෙන් කන්න ගේන්නේ නෑනේ මම. ඈ මම කන්න ගේන්නේ පොඩි වාහනේ එනකොට. කෑම ප්‍රශ්නයක්ද තියෙන්නේ? බඩගිනි වෙලාද? අනේ බඩගිනි වෙලානේ කොල්ලට. ඈ කොල්ලට බඩගිනි වෙලාද? කොහෙද අනේ කැරකෙන්නේ? ඇඟ වටේ? අහා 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 කොල්ලට බඩගිනි වෙලා. හොඳටම බඩගිනිද? මං දවල්ට අරන් එන්නම් හොඳේ. දවල්ට ඊළඟ පාර එනකොට කෑම අරන් එන්නම් ඈ. හරිද? දවල් එනවනේ මං. ආ ඊළඟ පාර එනකොට. ආ බඩගිනි වෙච්ච පාර මී බඩ බැහැලා. අම්මේ. මං යනවා එහෙනම් හොඳේ. බයි බයි. බයි බයි මං යනවා.